සංජු ආයුබෝවන් සංජු කොහොමද ඔයාට? සංජු ඉතින් මොකද කරන්නේ? එන් කරන්න කලබලේ මා පුතාට කියලා දාලා තියෙනවා. ඔව් බත් චුට්ටක් කන්න ඕන. රෑ වුණා ශශි. මෙහෙට රෑනේ ඉතින් ලංකාවට වගේ නෙමෙයි. ලංකාවට පැය ගාණක් වෙනස් නේ. පැය තුනහමාරක් වෙනස්. ඔහෙ 6යි කියනකොට අපිට රෑ 6 7 8 9 9:00 වෙලාව. ඔන්න ආවා විවිධ මේ අංගන ටොපික් නෙමේ කියලා විඳු ආයුබෝවන්. ඉතින් ස්ක්‍රීන් එක ඩබල් ටච් කරලා ලයික් එක දාන්න එන්න. ඉතින් කට්ටිය බෙස්ට් අය අරකට යනවද අද කියලා අහලා තියෙනවා. මං හොඳින් අපිට වහිනවා අප්පා කියලා දාලා තියෙනවා සංජු. එහෙමද වහිනවද හොඳටම? ඉතින් ලයික් 20ක් වෙන්න තව එක ලයික් එකක් වෙන්න කවුරු හරි ලයික් එකක් ගහන්න. ඉතින් ස්ක්‍රීන් එක ඩබල් ටච් කරලා කෑවද අයියා කියලා දාලා තියෙනවා. විඳු මේ කෑවා මේ මල්ලි කාලා නෑ කෑවේ නෑ දැන් කණ්ඩ යන්න කියලා හැදුවේ. මේ එන්නක් දාලා කණ්ඩ යන්න කියලා හැදුවේ. මේ උවිඳු මේ එනෝචේ මේ ලයිව් එකට මං දාන්න උඩට එන කට්ටිය ඉන්නවා නම් උඩට එන්න ලයිව් එකේ ඔයාලට ස්ට්‍රීම් මේ ලයිව් එක උඩට කතා කරන්න ඕන කට්ටිය ඉන්නවා නම් කෙලින්ම ස්ට්‍රීම් එකට ලයිව් දාන්න. 6 දෙනෙක් විතර උඩට එන්න පුළුවන්. මේ අප්පා ලයිව් සෙට් කරනවා කියලා. අප්පා ලව් සෙට් කරනවා කියලා කියලා දාන්න කිව්වේ. මේ ස්ට්‍රීම් එකට ලයිව් එකක් දැම්මම උඩට 6ක් ඇවිල්ලා කතා කර කර කතා කරන්න පුළුවන් ලයිව් දාලා දෙන්න. එනවනම් බෙස්ට් පිස්සුවා යන්න එපා කියලා දාලා තියෙනවා. ඔහෙට දැන් ටයිම් එක කීයද කියලා මට වෙලාව හරියටම 9:27යි විදු. රෑ 9:27යි වෙලාව. සංජු කොහොමද කියලා රුවන් සම්පත් අහලා තියෙනවා. තුන් තුන් සවෝර් කියලා දාලා තියෙනවා. විශ්ුද කියන ඔයාලට කොහෙද? ඔයාලට කොහෙන්ද කියලා අහලා තියෙනවා. ඔයාලට කොහෙන්ද කියලා දාලා තියෙන්නේ. හ්ම් කියලා දාලා තියෙනවා. විඳු සංජු කෝ කියලා දාලා තියෙනවා. රුවන් ශශි කියලා දාලා තියෙනවා. මං හොඳින් රුවන් කියලා දාලා තියෙනවා. සංජු ඔව් ලයික් කිසි දෙයක් කරලා තියෙනවා. Thanks thanks හොඳේ කට්ටිය. අපේ හාමුදුරුවෝ තේරෙනවා. ඔයාලට කොහොමද කියලා අහලා තියෙනවා. මං හොඳින් ඉන්නා සංජු. මමත් හොඳින් ඉන්නා. අම්මා මං එහෙම නෑ හරි කියලා දාලා සංජු ගම කොහෙද කියලා දාලා තියෙනවා. අමරබන්දු රූපසිංහ අමරේ අමරබන්දුව කොහොමද? මං හලාවත කියලා දාලා තියෙනවා. මැච් එකේ ලකුණු ගන්න පරිස්සමින් ඉන්න අයියේ බුදු සරණයි බයි. මේ හරි මේ කවුද අයෂා නංගි තෙරුවන් සරණයි හොඳේ පරිස්සමින් ඉන්න ගොඩක් ස්තුතියි ඇවිල්ලා ඉඳලා මං ඔව් පිස්සු ඒ අයියට කියලා. ඔව් මං කෑවා කියලා දාලා තියෙනවා. සංජු ජොබ් එකක් කරනවද කියලා අහලා තියෙනවා. රුවන් සම්පත් ඔන්න ජොබ් එකක් කරනවද කියලා අහලා තියෙනවා. සීතල සින්නේ සුබ සන්ධ්‍යාවක් පතනවා. සිරි ආයුබෝවන් කියලා ඔන්න ඇවිල්ලා තියෙනවා. පරිස්සමින් ඉන්න රුවන් තෙරුවන් සරණයි කියලා දාලා තියෙනවා. ආශිර්වාද තෙරුවන් සරණ අප්පා මං ගෙදර ඉන්නවා කියලා දානවා. කොහොමද ඉතින් අපේ අමරබන්දුවා මොකෝ වෙන්නේ සංජු කෝ කියලා දාලා තියෙනවා. ලයික් 22ක් දාලා තියෙනවා ඉතින්. සීතල පින්නේ හොයා ගන්නවා කියලා තැන නොටිපි ගියා හිටියාම ඉවරයි කියලා දාලා තියෙනවා. සුදුවට ලයික් විතරයි ඇතිද අයියේ කියලා තියෙනවා. මේ ඇති වෙන මොකුත් තියනවද දෙන්න? තියෙනවා නම් දෙන්න. සුදු මොනවද තියෙන්නේ දෙන්න. ඉතින් සපෝට් එකක් ඉතින් ඇවිල්ලා කට්ට එපාද. ඉන්නකෝ මං දෙන්නම් චුට්ටක් ඉන්නවා. ඔන්න දුන්නා. ඔන්න දුන්නා මේ ඒ චැට් එක දාපු එක්කෙනා ඔන්න දුන්නා මේ දැන් හරිද ආසාව? එහෙනම් ඉතින් කට්ටියට මම ඉතින්. මට ඇවිල්ලා චැට් කරපු කට්ටියට ඉතින්.